මීට අමතරව අපි තවත් මේ ගෙවල් උන්ට ලබා දීමට උදව්වක් අවශ්‍ය නම් ඒක කිරීමටත් ඒකම මේ තමන්ගේ තියෙන පොදු ප්‍රශ්න විදුලිය සමාන මම මේ ගියාම ලැබුණු දැනගන්නට ලැබුණු දේවල් තමයි තමන්ගේ ගෙදරට විදුලිය ලබා ගැනීමට පාරක් ලබා ගැනීමට ඒ වගේ දේවලුත් අපි ඉඩමක් ලබා ගන්නට මේ වගේ දේවල් අපි කරනවා අමතරව නමුත් මූලික වශයෙන් ස්ථිර පදනමක් දෙයක් හැටියට මේ වැටුප් ලබා දීම දීමනා ලබා දීම පාරිතෝෂිකයක් ලබා දීම ඒ වගේ ඒවා අනිවාර්යෙන්ම සිද්ධ වෙනවා. දැන් මේ කාරණාවත් එක්ක දැන් ඔවුන්ව බලා ගන්නට රජය සූදානම්. මේ රණවිරුවන්ව බලා ගන්නට රජය සූදානම්. ඒත් එක්ක මතුවෙන තවත් කාරණයක් තමයි ත්‍රිවිධ හමුදාවේ රණවිරුවන් මේ දශක 3ක් තිස්සේ සක්‍රියව යුද්ධයකට සම්බන්ධ වෙලා හිටියා. මේ අයගේ මේ අය ලොකු මානසික පීඩනයක් මේ යුද්ධමය ක්‍රියාවලියකට සම්බන්ධ වෙලා ඉන්නවා කියන්නේ විශාල මානසික පීඩනයක්. මේ පීඩණයෙන් ඔවුන් දැන් නිදහස් විය යුතුයි. ඒ නිදහස ලබා දීම සඳහා ඔවුන්ගේ මානසිකව ඔවුන්ට ඒ නිදහස ලබා දීම සඳහා මොන වගේ ක්‍රියාමාර්ගයක් දරන් තියෙන්නේ? ඇත්ත වශයෙන්ම මේකට අපි මතක තියාගන්නට ඕන දැන් මේ පළවෙනි පියවර ඉවර වුණත් මෙතන තවත් හමුදාවට විශාල භාරදූර රාජකාරියක් තියෙනවා. ඒ රාජකාරිය තමයි මේ ප්‍රදේශවල එකක් තවමත් සැඟවිලා ඉන්නවා නම් පොඩි මේ LTT ත්‍රස්තවාදීන් ඔවුන් වල්ලා ගැනීම ඊළඟට තිබෙනවා අපි හොඳටම හොඳා අපි දන්නවා වන්නේ විශාල බාධක ප්‍රමාණයක් මේ බිම්බෝම්බ විශාල වශයෙන් දැන් මේ හැමෝම දැකලා තියෙන ඇති රූපවාහිනියෙන් කොපමණ බිම්බෝම්බ ප්‍රමාණයක් අපේ රණවිරුවන් විසින් අල්ලා ගත්තද කියලා. මේ වගේටත් වඩා විශාල ප්‍රමාණයක් බිම්බෝම්බ මේ ප්‍රදේශවල වපුරලා තියෙනවා. ඒකම ඔබ දකින්න ඇති මේ රූපවාහිනියෙන් මේ රණවිරුවන් ඉදිරියට යන අවස්ථාවන්හිදී දාබලා තිබුණු බාධක මේ අගල් කපලා මේ පස් බැමි බැඳලා මේවයි හුඟක් මේ බිම්බෝම්බ සහ නොයෙකුත් බෝම්බ වර්ග මේ බාධක අටවලා තිබුණා. දැන් මේ හැම දෙයක්ම ඉවත් කරන්නට ඕන. ඒ සඳහා රණවිරුවට තමයි තවදුරටත් මේ කාර්යභාරයට දායකත්වය ලබා දෙන්න වෙලා භාරදූර රාජකාරියක් තියෙන්නේ මේ අපේ හමුදාවේ. ඒ වගේම අපි දකිනවා තවමත් මේ හමුදාවට බඳවා ගැනීම සිද්ධ වෙනවා. ඒකට තවත් මෙහෙම එකක් තියෙනවා. දැන් මේවා මේ තියෙන රාජකාරීන් තියෙනවා. ඒකම අර ඔබ කිව්වා වගේ මේ අපේ රණවිරුවා විශේෂයෙන්ම පහුගිය අවුරුදු 3මාර ඇතුළත එකම විදියකට මේ සක්‍රිය ක්‍රියාවන්හි යෙදිලා හිටියා. රෑ දවාලක් බලන්නේ නැතුව, වැස්සාවුව බලන්නේ නැතුව මේ හුඟක් අයට අපිට දුෂ්කරතාවය තිබුණා මේගොල්ලන්ව ගෙවල් වලට තමන්ගේ පවුල් වෙත මාසයකට සැරයක්වත් පවුල් වෙත යවන්න අපිට හැකියාවක් තිබුණේ නැහැ. ඉතින් මේක තව හැමදාම අපිට ගෙනියන්නට බෑ. මේ අයට දැන් අපි මේ ත්‍රස්තවාදය පරාජය කරා දැන්වත් අපිට ඒ අවශ්‍ය වෙලාවට ගෙවල් වලට යන්න අවශ්‍ය ප්‍රශ්නයක් තියෙනවා නම් තමන්ගේ මවට හෝ පියාට අසනීපයක් වුණොත් භාර්යාවට අසනීපයක් වුණොත් ගිහිල්ලා එකට යෙදෙන්න ඒ අවස්ථාව අපි ලබා දෙනවා. එතකොට ඒ සඳහා අපිට
අර මේ සාමාන්‍ය ඇත්ත වශයෙන්ම දෙන්නෙක් ඕන නම් දැන් 4 දෙනෙක් ඕන තත්ත්වයක් තියෙනවා. ඒ තත්ත්වයට අපි ලබා දෙන්නට ඕනනේ. ඉතින් මේ මම කියන්නේ මේ කනුව දැන් තියෙන ගාන දෙගුණ කරන්න ඕනේ කියලා. නමුත් අපිට ඒ දේවලුත් අපි මතක තියාගන්නට ඕන. මේ රාජකාරීන් එක පාරටම නැති වෙන්නේ නැහැ. මොකද මේ සියලුම බාරදූර තව රාජකාරියක් ඉදිරියට කරන්නට තියෙනවා. ඒ එකම අපි මතක තියාගන්න ඕන අර ආරක්ෂාවත් සපයන්න ඕනේ. කියන්නේ පිටින් තවත් කවුරු හරි ඉඳලා ආයුධ ගේන්න උත්සාහ කරනවා නම් ඊට පස්සේ ඒක සම්පූර්ණයෙන්ම නොවන විදිහට මේ ආයුධ පිළිබඳව කතා කරන විශේෂයෙන්ම අග්‍රාමාත්‍යවරයාත් මේ සම්බන්ධයෙන් යම් ප්‍රකාශයක් ඉදිරිපත් කළ තිබුණා. කොහොමද මේ තරම් ආයුධ තුගයක් LTT සංවිධානයට ලැබුණේ? අපි දැක්ක මේ මෙහෙයුම තුළදී සොයා ගන්නට හැකියාව ලැබුණු ආයුධ, විවිධ උපකරණ, නවීන උපකරණ, නවීන ආයුධ මේව කොහොමද මේ තරම් මේ කොයි ආකාරයටද කොතනද පහසුවක් සැලසුනේ මොවුන්ට මේ ආයුධ රටට ගෙනෙන්නට? ඇත්තටම ඉතින් මේ පහුගිය වසර ගණනාව තුළම LTT සංවිධානය එකාසු කරපු ආයුධයි. ඒකම අපි දන්නවා ජාත්‍යන්තරව විශාල වශයෙන් මුදල් එකතු කරා. අපි අර KP ගැන කතා කරනකොට අපි කිව්වේ මේ ජාත්‍යන්තරේ විශාල වශයෙන් මුදල් එකතු කරා. මුදල් එකතු කළා මේගොල්ලෝ කරේ මේ ආයුධ මිලදී ගැනීම. මේ ආයුධ මිලදී අරගෙන ඒවා යම් ප්‍රදේශවලට ගෙනල්ලා එතනින් ලංකාවට නැව් මාර්ගෙනුත් ගෙනාව බව අපි දන්නවා. ඉතින් පහුගිය 2007 මතක ඇති අපි නැව් 10කට ආසන්න නැව් සංඛ්‍යාවක් විනාශ කරා. ඊට ඉස්සෙල්ලා විශාල වශයෙන් නැව් වලින් මේ ආයුධ ලංකාවට ගෙනාවා. දැන් මේ පිළිතුරත් එක්ක අපිට මතුවෙන කාරණයක් අපි දූපතක් නිසා අපේ රට දූපතක් නිසා නාවික හමුදාවට ඉතාමත්ම බරපතල රාජකාරියක් පැවරලා තියෙනවා. ඉදිරියේදී ඉදිරියටත් ඒ වගකීම ඒ ආයුරින්ම නාවික හමුදාවට තියෙනවා. ඒකම තවත් එකක් මම මේ මතක් කරන්න ඕනේ මේ ආයුධ ගැන සම්බන්ධ සාකච්ඡා කිරීමේදී මේක තමයි මේ සාම සාකච්ඡා මේ සටන් විරාම කාල වල තියෙන පාඩුව. දැන් ඒ කාලවල අපි හොඳ ආකාරවම දන්නවනේ මේ නොඑක් මේ වරාය තුලිනුත් මේ ආයුධ ගෙනීමේ හැකියාව තිබුණා. ඒ අනිවාර්යෙන්ම ගේන්නත් ඕන. ඒ කියන්නේ අපි දන්නවා මේ කාලය ඇතුළත සංවර්ධනය සඳහා අවශ්‍ය භාණ්ඩ කියලා කන්ටේනර් පිටින් යන්න පුළුවන්. අපි දන්නවා මේ මෙච්චර ආරක්ෂක පද්ධතියක් තියෙද්දිත් අපි මේවා සෝදිසි කරන කාලය ඇතුළතත් මේවා ඇතුළත හංගලා කොපමණ ප්‍රමාණයක් ටීවී ඇතුලේ හංගලා ආයුධ ගෙනිච්චා මේ කන්ටේනර් ඇතුලේ හංගලා ආයුධ ගෙනිච්චා මෙච්චර ප්‍රමාණයක් තියෙද්දි ගෙනිච්චා. ඉතින් මෙහෙම සාකච්ඡා තියලා සටන් විරාම කාල තිබිලා අර සියලුම සෝදිසි කිරීම ඒවා නැති අවධියකදී කොපමණ ප්‍රමාණයක් ආයුධ මේ මාර්ගෙනුත් ගෙනියන්නට පුළුවන්ද කියලා අපිට හිතා ගන්නට පුළුවන්. ඉතින් මේ වගේ සෑම ක්‍රමයකින්ම මේ ආයුධ ඒ අය මේ පළාතට ගෙන්න ගත්තා. මේ තිබෙන හැම උපක්‍රමයක්ම ඒ අය යොදව ගත්තා. මෙන්න මේ හින්දා තමයි දැන් අපි සෑම වෙලාවකම අවශ්‍ය මේ ආරක්ෂාව කියන එක හැමතිස්සෙම හිතේ තියාගෙන කටයුතු කළ යුත්තේ. ඒ නිසාම තවදුරටත් අපේ ආරක්ෂක අංශවලට තවදුරටත් මේ රාජකාරිය ඉදිරියට කරන්නට විශාල වගකීමක් බාරදූර වගකීමක් ආරක්ෂක අංශවලට තියෙනවා. I'd like to ask two questions in succession. Firstly, the Sri Lankan army managed to, I think, achieve a really unique feat. There are similar conflicts right now prevailing across the globe that involve humanitarian crisis, what could be called a humanitarian crisis. But of course, the Sri Lankan army achieved, like I said before, a truly unique feat. Now, we have situations such as Afghanistan and Pakistan where there are countries who are engaging in conflict. Now, countries that have been party to these conflicts where there are humanitarian crises have turned around
and in the past pointed fingers at Sri Lanka, giving rise to, I think, what has been called doublespeak, or a very blatant double standard of some factions of the international community. What is your comment on this? When you consider the Sri Lankan situation, our military has performed extremely well. We have taken all the precautions to minimize or prevent civilian casualties, and all the actions to prevent major disasters when you consider to the civilians. Whereas I can very with authority I can tell that our military is the number one when you consider the other armies which are involved in similar conflicts. There are more displaced persons in these areas, more civilian casualties in these areas. But in our case, we have taken all the precautions to prevent civilian casualties, and we have, in reality, we have shown that, that from the very beginning, we introduced this concept, zero casualties concept, and we took a lot of precautions in doing our, performing our duties or operations to see that the civilians are not harmed, and we were very successful. But the LTT ultimately took all these civilians as a shield to protect themselves. At the very beginning, from the very beginning, they were saying that they are fighting for the freedom of the Tamil people. But ultimately, you see what they did. They took the civilians to protect themselves. Ultimately, Prabhakaran and all their leadership was keeping the civilians as a shield to protect themselves. And they showed it to the world. It's a reality now. They showed how within 3 days they rescued over 100,000 people. But it's very unfortunate these some international community who are putting pressure on us that they don't want to understand or realize this situation. So that's why they are continuously putting pressure on us, taking the humanitarian issue as a point. They are targeting on that. But we have performed very much better than any country or any army when it comes to handling the civilians. We have less civilian casualties, less IDPs, and the more important factor is we have sacrificed our soldiers, taking more casualties to our side to prevent any civilian casualties. That is why at the latter stages we restricted the use of heavy weapons, indirect fire. We restricted using air attacks. We did all that to prevent civilian casualties. That is what is important.